ලෝකයේ ජයගෙන ඇත්තේ කියවන මිනිසුන්ය. ලස්සනට කතා කරන්නේ හොඳට අහං හිටපු මිනිස්සු. ලස්සනට ලියන්නේ හොඳට කියවපු මිනිස්සු. කොළඹ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනයේ 2024 BMICH පරිශ්‍රයේදී ඊයේ අතිසාර්ථකව ආරම්භ වුණා. අද හි දෙවන දිනය උදෑසන 9 සිට රාත්‍රී 9 දක්වා මේ පොත් ප්‍රදර්ශනය ඔබ වෙනුවෙන් ක්‍රියාත්මකයි. කොළඹ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනයේ දෙවන දිනේ ආරම්භයට ජනාධිපති අනුර කුමාර දිසානායක මහතා දෙක්ුණා. එහිදී පොත් ප්‍රකාශකයන්ගේ සංගමයේ පැවැතු විශේෂ හමුවකටද ජනාධිපතිවරයා සහභාගී වුණා. අනුතුරුව ජනාධිපතිවරයා ප්‍රදර්ශනයේ නැරඹීමට දෙක්ුණා. එහිදී ජනාධිපතිවරයාට පැමිණ සිටි පිරිසගෙන් ලැබුණේ උණුසුම් පිළිගැනීමක්. අලුත් පොත් ගන්න වගේම ඒ පොත් ලියපු කතුවරු හමු වෙන්නත් වසරේ ඔබට ලැබෙන එකම අවස්ථාව කොළඹ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය. මේ ස්ථානයට පැමිණෙන ඔබට විශේෂ වට්ටම් සහ ඉතාමත් අඩු මුදලකට පොත් මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ශ්‍රී ලංකා පොත් ප්‍රකාශකයන්ගේ සංගමයේ 25 වෙනි වරට සංවිධානය කරනු ලබන කොළඹ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය ඔක්තෝබර් 6 වෙනිදා දක්වා උදෑසන 9 සිට රාත්‍රී 9 දක්වා ඔබ වෙනුවෙන් විවෘතයි. අපි ස්තුතිවන්ත වෙනවා කියවීමේ හැකියාව වර්ධනය කරගන්න, දැනුම් වර්ධනය කරගන්න මේ වගේ අවස්ථාවල් ලබා දීම සමඟ. පොත් හොඳයි, අඩුවට තියෙනවා, ඩිස්කවුන්ට් උත් තියෙනවා. ඇත්තටම හැම පොතක්ම තියෙනවා. අපි හිතන්නේ නැති ගොඩක් අඩු ගන්න ගන්න පුළුවන්. ඩිජිටල් තාක්ෂණයේ තිබුණත් ලංකාවේ ඇත්තටම කියවීම කියන දේ අවශ්‍යයි දරුවන්ගේ සම්පූර්ණ පෞරුෂය වර්ධනය කරගන්න. ඉතින් ඒ වෙනුවෙන් මේ සංවිධානය කරන දේ ඉතාම වැදගත්. වික්ටර් හියුගෝ කියන්නේ ගිනි දැල්ලට එළියමෙන් කියවීම ඉගෙනීමට ආලෝකයක් කියලා. බුදුන් වහන්සේ දේශනා කරන්නේ ප්‍රඥාව තුළින් පාරිශුද්ධත්වයට පත් වෙන්න පුළුවන් කියලා. මේ වටිනා අවස්ථාව මගහැර නොගෙන මේ ස්ථානයට පැමිණෙන්නට කියලා අපි ඔබට ආදරෙන් මතක් කරනවා.